හරි ගොඩක් සාදරයෙන් පිළිගන්න හැමෝම අද අපි මොකද්ද කතා කරන්න යන්නේ කියලා ඉතින් මම මුලින් කියන්න ඕනේ ඕගොල්ලෝ දන්නවා තම්බ්නේල් එකේ තිබ්බ විදිහටම අපි අද කතා කරන්න යන්නේ Wi-Fi router එක කරන්ට් එක ගියලට කොහොමද වැඩ කරවන්නේ කියලා මම ඇත්තටම මේක දාන්න හිතුවේ ඉතින් ඕගොල්ලෝ දන්නා මොකද ප්‍රශ්නේ කියලා දැන් මේ දවස්වල කරන්ට් එක කපනවා ගොඩක් SMS වලවල් මේ පැය 6 13 ඔය වගේ ගොඩක් වෙලාවක් කපනවා ඉතින් කරන්ට් එක ගොඩක් අය වැඩ පාඩු වෙනවා ගොඩක් ඉන්ටර්නෙට් නැතුව තමයි වැඩ පාඩු වෙන්නේ लैपटॉप वगैरह वैड करना अवलक नहीं उन्होंने एक खार में इंटरनेट डेटा तीन पे आप एक वाईफाई राउटर बात करना है लमाइए में स्कूल वैड करना सूम क्लास कर दी है मैं कुछ पाड़ना इतनी मटी इतना मेरी वीडियो दाने का होंगे कि मे काले हड़ी अत्र गुड़क दंड गुड़क पावित करें इको बायानी साध मे पीछे वाईफाई राउटर पीछे ये मैं दंडने ගොඩක්ම දන්නවා හැබැයි ගොඩක්ම මේකනේ පාවිච්චි කරන්නේ නැහැ ගොඩක් අඩුවෙන් තමයි පාවිච්චි කරන්නේ දැන් මම මේ කියුවාම සමහර අය හිතයි අපෝ මම අපි මේක දන්නවනේ මේ එහෙම හිතයි ඒ වට ඉතින් මම දන්නව ඕගොල්ලෝ දන්නවා කියලා ගොඩක් අය උනාට නොදන්නේ නැත් ඉන්න පුළුවන් නිසා තමයි මම මේ වීඩියෝ එකකින් කියලා දෙන්න දැන් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා එහෙනම් වැඩි කතා නැතුව අපි ආ වීඩියෝ එකට මොකද වීඩියෝ එක දිග්ගස්සන්න ඕනේ එහෙනම් දැන් ආ වීඩියෝ එක वाईफाई राउटर मुलिमोनी अभी मंगना मल्ल वाईफाई वाईफाई की ब्रांड इच्छे प्रश्न की तंवा अब वैडियम का वाईफाई वैड इच्छे आप गणित मैं मल्ल वाईफाई मे वाईफाई राउटर वैडरा मैं पवर्कना मेन वैडरा दिन मेत्र वैडरा मेन करें मेन करंटे इतना मेन करंटे वैडरा मेन मेटस मेकिंग करानी ओल देशी इतिहास दुनिया में देशी इतिहास देशी विश्व देशी हथली यात्रा कराने का लंका सामान्य एवरेज देशी इतिहास ये तो कुछ देशी इतिहास में एडाप्टर रिंग ओल दोलहा कटाई मिली एम्पियर पांच सी कटाई अडू करना आउटपुट टेल दिन ट्वेल्व ओल मिली एम्पियर पांच सी कैन एम्पियर बिंदु दशम पहा ये तो कुछ मेक मे पे तीन एडाप्टर के जैकेगा ओल पे ना मित्र तीन जैकेगा मे जैके वे मैं मिथन मिथन पाव इनपुट का वाईफाई मिथन यूएसबी का मिथन पाव इनपुट का मैं मिथन अभी सामान्य करंट कदम मैं आप इतनी करंट इनपुट का वे कथा करेंगे मिथन अभी अत्र वाईफाई बैटरी कदागन पुलवा मत ये खरदर लेकिन बड़ी मिथन इनपुट करता कथा करें हेब मेम प्रश्न मे वाईफाई वैडर अनिवार्य करंट का मुखरी विधु लेकिन मम्मी पाची का बैटरी ओल दुलाक बैटरी ओगोल ओल दुलाक बैटरी तीन गुडक वेड़ना लेडी समय वाईफाई पिचर पुलवा ओल दुलाक बैटरी तीन गुडक एमतीना तवांगी इधर मोखर वाहन तीनाना बैसीकल या बैक खरी मोखर थ्री वील ना मोखर का काय ओल दुलाटा ओल बिशी हतर बैटरी तम मतन विधि थ्री वील बैक ओल दुलाह बैटरी उड़कें एक उड़कलाट कहा करंट अभी डेवलप बैक वायस अभी वैडी अभी उड़क मोबाइल अभी इंटरनेट खरी क्लास खरी स्कूल वैडे खरी ऑफिस खरी करना अभी करंट अभी टग्गल बैकिंग वैर गुला इधर बैटरी या नेता हेम बैटरी या तीन किसी प्रश्न मैं वैडी करना पुल अद मम गे मल्ल तीन मे लिपो बैटरी लिपो बैटरी तीन तवला गुड़क हो मगे तीन लिपो बैटरी अतम 11.1 वोल्टेज तीन वोल दोलहाक मन है मेन मे बैटरी मे वाईफाई एक दिगट एक बार चार्ज कर दवा सतर करंट हेम विला वाईफाई का मे बैटरी वैडगलना उड़क वैडगरना मुखद मे वाईफाई वाले उड़ा करंट सिग्नल तीन विलावट नती पड़ी प्रश्न तीना यार मे उड़क सिग्नल तीन उड़ा करंट वाईफाई आउट बुड़क वैडरा मारे मेकिंग ईट पास मंगाई चार्ज करा वैडरा चार्ज नुकरा वैडरा
ආයි කරන්ට් එක ගියොත් කියලා ඉතින් මම කලින්ම චාර්ජ් කරලා දියාගත්තා. ඊට පස්සේ අපිට දැන් මේ වැඩේ කරද්දී මේකට ඔරිජිනල් ආපු මෙන්න මේ පවර් බැක් එකේ මේ පැත්තෙන් ජැක් එකේ සයිස් ජැක් එකක් ඕගොල්ලෝ ගන්න වෙනවා. එහෙම නැත්නම් ඉතින් මේකම හරි මොකක් හරි ගමන්නේ නැහැ. මොකක් හරි ගමන්නේ මේ විදිහේ ජැක් එකක් ඕන වෙනවා. මම කරේ වගේ ජැක් එකක් අරන් මේ පැත්තට දනරින වයර් එකට මෙහෙම ක්‍රොකඩයිල් ක්ලිප් දෙකක් ගහගත්තා. ඊට පස්සේ ඒ ක්‍රොකඩයිල් ක්ලිප් එකේ දනරින හරියටම ගහන්න ඕනේ. මොකද දනරින මාරුනොත් එහෙම පීච් වෙනවා. සර්කිට් වලට දෙන දනරින මාරුනොත් පීච් වෙනවා. අපි සාමාන්‍ය සර්කිට් එකක් හදද්දී ඒක නිසා තමයි ඩයෝඩ් එකක් දාන්නේ. මොකද ඩයෝඩ් එකක් දැම්ම අපිට පුළුවන් දනරින මාරුනොත් පීච් වෙන දෙන්න හදාගන්න සර්කිට් එක. දැන් මෙතන මම ඩයෝඩ් එකක් දැම්මිනේ. ඔයගොල්ලෝ කැමති නම් ඩයෝඩ් එකක් දාන්න පුළුවන්. මම ඉතින් දනරින මාරු කරන්නේ නැතුව මේකට හයි ගන්න නිසා ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ හරියටම මේ බැටරි එකේ දනට දන අග්‍රය ඊට පස්සේ මේ බැටරි එකේ රින පැත්තට මෙන්න මේ රින අග්‍රය මම ඉතින් හයි කළා. මෙතන ෂෝට් නුත් නම් ඇත්තටම ලෝ ප්‍රශ්නයක් නැහැ. ෂෝට් වෙන්නේ නැතිනම් හයි කරන්න. මම ඉතින් මේක වැඩි ෂෝට් මෙහෙම ලොකු ෂෝට් වෙන්නේ නැතිනම් තමයි ඉතින් හයි කරන්නේ. ඊට පස්සේ මෙතන බැටරි එකේ රින මෙහෙම රින හයි කරා. මෙතන දනට දන හයි කරා. මාරු වෙන්නේ නැතිනම් හරියට හයි කළා. මෙතන දුන්නට පස්සේ किसी प्रश्न ने वाईफाई वाले इतनी गुड़ाक सारा लग रहा है मैं देना अत्र दानवा नदन्ना गुड़ा तेक्ता वीडियो करे अवलाकने सिग्नल कटकना वेड करना गुड़क वेड करना अत्र मम दवा तुणक्त वेड करे इलाट तव प्रश्न मे दिन होया गई අපි කොච්චර කිව්වත් මේක උගලන්න පේනවා ඉතින් මෙන්න මෙතන මේ මේක හයි කරන තැන මෙතන පොඩි රූපයක් ගහලා තිනවා ඒ මෙහෙම තිතක් ඇඳලා එහෙම තිතක් ඇඳලා මෙහෙම වටේ රවුමක් ඇඳලා තිනවා ඊට පස්සේ තිත මැද්ද තින තිතට මෙහෙම ඉරක් ගහලා ඒකට එන අග්‍රය දාලා තිනවා ධනද ඍණද කියලා ඊට පස්සේ වටේ එන රවුමට ආයි ඉරක් ගහලා ධනද ඍණද කියලා ඒකේ ගහලා තිනවා මොකද නැත්නම් ධන ඍණ මාරුවොත් මේක පිච්චෙන නිසා සාමාන්‍යයෙන් සාමාන්‍ය ක්‍රමයේ හැටියට නම් මේ ඒ ඇඳගෙන රූපේ මැද්ද තිත තමයි ධන අග්‍රය වෙන්නේ. කියන්නේ මේ ඇතුලේ ජැකිකේ අපිට පේන්න තියෙන අර සුදු මේ නිකන් අලු පාට වගේ තියෙන කූර. ඒක තමයි ධන. ඊට පස්සේ මේ වටේ තමයි ඍණ අග්‍රය වෙන්නේ. මේක විදිහට නම් වටේ තමයි ඍණ මැද්ද තමයි ධන. මේක තමයි ඉතින් මම අද කිව්ව ක්‍රමේ. මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. උත්සාහ කරලා බලන්න අනිවාර්යෙන් වැඩි සාර්ථකයි අපි දන දෙන මාරු කරගන්න එපා වෝල්ටේජ් වැඩි කරගන්න එපා අනිවාර්යෙන් වයිෆයි රවුටර් එක පිච්චෙන්න පුළුවන් ඒක නිසා පරිස්සමෙන් වැඩි කරන්න හරියට වැඩි කරගත්තොත් ඕගොල්ලන්ට ඉතින් කරන්ට් එක කැපුවත් ප්‍රශ්නයක් නැහැ වයිෆයි එක පාවිච්චි කරන්න පුළුවන් ඕක තමයි ඉතින් අද වීඩියෝ එක මම වීඩියෝ ගොඩක් දික් කරන්නේ මොකද පොඩි වැඩක් මේක ගොඩක් අය දන්නවා වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න ෂෙයා කරන්න අපි තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න මේ channel එකේ ගොඩක් videos මම කරලා තියෙනවා ගොඩක් plane සම්බන්ධ videos උත් කරලා තියෙනවා RC plane වැඩ කරන විදිය RC plane හදන විදියෙම ඉස්සරහට තව ගොඩක් videos දාන්න බලාපොරොත්තු වෙනවා එහෙනම් අදට ගිහින් ඉන්න සිල් දානවා සුබ දවසක්